mau niasa, amal Rodrigo, jarak dedenya tamain nispade baru nusin kade tu kali. Tilipsa Rohini kena tasawadi kandaya nak samajikawan dedenya ku batal gitu mau kata bak tamai kalau sudah mal kian. Oke, perdana karyawannya bidis transik raj naik langkah pemimpin pasu bahwa gatine kiri. Misalnya Rohini nama Venaskara gan nama Nirmala Vidya. Me aturatura Rohini gap gan. Dilip Rohini kalpana karana lamia veni ven jeevit wenawada ehem nathnam samvidhane atharala yanawada. Kese wetath ounge me salasmata chatura kiyala tarunen sambandha karaganna. Sambandha kara atharatura me gollo kalpana karana Sangidanin palayan, namun Vina namu trastwadi naika waging, monte berila pelayan hambeinne. An evata geterun lassana sundera katawat tamai me, halus sudu mal. Cicipati Dilipless Kamal Adarachit, Rohini lese Dilhani Asoka Malat, Mala lese Yasoda Vimaradharma, Chatura lese Linton Semaget Ranginen Dayaka wenawa. Eva game trastwadi naika lesa Vina Jayakudi apurutama rangkene ishta karana mema chitrapatiye dam early Vedamuni Shenaka Vijayasinghe Tissa Udangamu Dharmalalane Pereira Ananda Veerasinghe athuru naluriyan rashayak rangkene dayaka wenawa camera karana KD Dayananda athire camera karana Andrew Jayaman kala adhyakshane Ranjith Silva nisra chayaroopa karane ape Kalyana Chandrasekara sangeetha adhyakshane Sarat Vikrama geetha gayane Priya Suryasena Samitha Irandathi Mudunkotu geetha rachana karanne Mahacharya Sunil Ariyaratna me chitrapatiye kathawa depas thira rachana saha adhyakshane Mohan Niyas mema chitrapatiye hadanna aabhasaya aran tiyenne 1998 Cairo Jatyantara Cinema Uladedi hondama chitrapatiye lesa golden pyramid sammanayen pidumla e wage ma hondama adhyakshawaraya lesath sammanaya dinu e wage ma 1998 indiyanu jatyantara cinema uladedi hondama chitrapatiye hondama sanskarane athulu sammana rashayak himi karaganimin indiyanu chitrapata adhyaksha santosh shivam adhyakshane kara The Terrorist namu chitrapati aabhasayak lesai Mohan Niyas kalu sudumal nirmanaya kare pera chitrapataye anusarayen mema chitrapataya nipaduwat Sri Lankaye ananyathawaya rakagenimata Mohan Niyas namu adhyakshawaraya samath una 1954 di Akira Kurosawa Seven Samurai haduwa ඒ ආභාෂයෙන්ම 1960 දී ජෝන් ස්ට්‍රෝගස් ද මැග්නිෆිසන්ට් 7 කියලා චිත්‍රපටයක් හදනවා. ඉන්දියා සිනමාවේ අසහාය නළුවන් පවා අනුකරණය කළ හෝ ආභාෂයක චිත්‍රපට රංගවල රඟපානවා. ඒකට උදාහරණ තමයි කමල හසන් 2015 දී රඟබෑ තුන්ගාවාණම් කියන චිත්‍රපටයේ මුල් චිත්‍රපටය Brasil චිත්‍රපටයක් වන නියුට් බැල්චි කියන චිත්‍රපටය. ඒ වගේම අමිතාබ් බච්චන් 2019 දී රංගපෑ බඩ්ල චිත්‍රපටය. The Invisible Guest කියන චිත්‍රපටයේ අනුකරණය. ඉතින් අනුකරණය හෝ ආභාෂය කියන එක වැරද්දක් නෙවෙයි. Magnificent Seven kena citra patah ya, loke citra patah atering, bicara kian ge mat adre da patro no citra patah. Kalau sudah mal citra patah, gita gaya naya keran ini nih, pilih jana priya gana cilpi nama lu dulu. Mona am hitu a ko itu mati ne beru na. Ini pasi Sarat Vikrama pilih sangita adhyaksharayai, Mohan Niyas adhyaksharayai. Tirne kala Priya Suryasena me sadha kendawan
කළු සුදු මල් චිත්‍රපටයේ හොඳ කතා තේමාවක් වුණත් නමුත් ඒ කතා තේමාවට නිසි තැනක් ලබා දුන්නේ නැහැ මේ ਵਿਚාරක. මොහාන්‍යාස්ට එළවා එළවා පහර ගියා. මේ චිත්‍රපටයේ රූපගත කිරීම කාණ්ඩ කීපයකට සිද්ධ වුණා. එතකොට කොළඹ කිරින්ද රූපගත කරනකොට කැමරා අධ්‍යක්ෂවරයා වුණේ ගෙඩි දයන. ඊළඟට නුවර සහ නාවල පිටියේ රූපගත කිරීම වෙලාවේදී කැමරා අධ්‍යක්ෂ ඇන්ඩ්‍රියු ජයවන්. ඒ වගේම කාර්මික ශිල්පීන්ගේ වෙනස්වීම් ගොඩක් වුණා. ඒ වගේම සහාය අධ්‍යක්ෂවරු ගැන කතා කරනකොට අරුණ වරාගොඩ තමයි කොළඹයි කිරින්දයි සහාය අධ්‍යක්ෂවරයා වුණේ. එතකොට මේ නුවරයි නාවල පිටියේ සහාය අධ්‍යක්ෂවරයා ශීලාල් පියදේව. වේශ නිරූපණ ශිල්පියත් වෙනස් වුණා. කොළඹයි කිරින්දයි වේශ නිරූපණගේ රෝහණ මුදන් නැහැ. නමුත් නුවරයි නාවල පිටියේ වේශ නිරූපණය කරන ගානේ සතරසිංහ. දැන් මේ ගීත ගායනා කරන ජොදාගෙන ඉන්නේ නාමල් ලුඩු ගමයි සමිදා මුදුන් කොටුවයිනේ. ඉතින් ස්ටුඩියෝ එක බුක් කරලා නියමිත වෙලාවට නියමිත දිනයට නාමල්ට එනවා නාමල් ආවේ නැහැ. ඊට පස්සේ මේ සංගීත අධ්‍යක්ෂ සරත් වික්‍රම කරේ මේ ප්‍රියා සූරියසේනව දාලා සින්දුව කිව්වා. දැන් ඒ වගේ සිදුවීම් ගොඩක් වුණා. දැන් නාමාවලිය තියෙන්නේ නාමල් උඩුගම සහ සමිතා මුදුන් කොටුව. නිවැරදි වෙන්න ඕන එක ප්‍රියා සූරියසේන සහ සමිතා මුදුන් කොටුව කියලා. චිත්‍රාගාර කටයුතු කරේ දලුගම සරසවි චිත්‍රාගාරය. සප්ත පරිපාලන වශයෙන් කටයුතු කරේ ලයන ගුණරත්න මහත්මයා. නිෂ්පාදන සම්බන්ධීකරණය කරේ සුනිල් මුණසිං. දෙබස් පටිගත කරේ විමල් රණවත්. ඒ කොණ්ඩාමෝස්තර සැලසුම් කරේ අපේ ප්‍රවීණ කොණ්ඩාමෝස්තර සැලසුම් ශිල්පියා සමත් රණවීර. කලා අධ්‍යක්ෂණය කරේ ලංකාව විසින්න ප්‍රවීණතම දක්ෂතම කලා අධ්‍යක්ෂවරයෙක් වෙන රංජිත් සිල්වා මහත්මයා. නිශ්චල ඡායාරූපකරණය හැමෝටම අමතක වෙන දෙයක්. මේ නිශ්චල ඡායාරූපකරණය කරේ මොහාන්‍යාස් මහත්මයාගේ එක මලක පෙති. ඒ වගේම සඳයහනට සහාය අධ්‍යක්ෂවරයා වූ කල්යාණ චන්ද්‍රසේකර. ඒ වගේම මේ ක්‍රියාදාම සටන් අධ්‍යක්ෂවරයා වශයෙන් කටයුතු කරේ ලංකාවේ සිටින දක්ෂතම ජනප්‍රියතම සටන් අධ්‍යක්ෂවරේ වන රොබින් ෆනෑන්. ඒ වගේම විදේශීය ප්‍රභූවරයාගේ චරිත නිරූපණය කරේ බ්‍රයන් කෝකෝවන් කියන තැනැත්තා. මේ චිත්‍රපටයේ නිවැරදි සම්පූර්ණ නාමාවලිය මේ තුලින් අපට දැනගන්න පුළුවන්. චිත්‍රපටයක නාමාවලිය නිවැරදි නැත්නම් ඒක අපේ නිවැරදි කලේ නැත්නම් සමහර විචාරයක චිත්‍රපට නාමාවලිය වැරදි විදිහට ලියාවි. ඒ හින්දා අපි නිතරම චිත්‍රපට නාමාවලිය නිවැරදි කළේ නැත්නම් ඉතිහාසෙ ලියවෙන්නේ බොරු. චිත්‍රපටයේ නළුවලියන්ට කාර්මික ශිල්පීන්ට හරි අසාධාරණයක් වෙනවා චිත්‍රපට නාමාවලිය හරියට ලියුවේ නැත්නම්. අන්න ඒ නිසා අපි මේ නාමාවලිය හරියට නිවැරදි කළ යුතුයි. 2002 මේ 24 ට්‍රීකල් ලීඩෝ ඇතුළු සිනමාල් ගානාවක ප්‍රදර්ශනය සඳහා කළුසුදු මල් කොට සඳහා අවසර ලැබෙනවා. මේ මොහාන්‍යාස්ගේ 3 වෙනි චිත්‍රපටය. නමුත් මොනෑම් හේතුවක් මත කළුසුදු මල් වලට කලින් සඳයහන චිත්‍රපටය ප්‍රදර්ශනය වෙන නිසා මෙය මොහාන්‍යාස්ගේ 4 වෙනි චිත්‍රපට බවට පත් වෙනවා. මොහාන්‍යාස්ගේ කලින් චිත්‍රපට තමයි යසෝමා බ්ලෙන්ඩින්ග්ස් සදයානක. දිල්ලානිගේ කමල්ගේත් දිල්ලානිගේ ජින්ටන්ගේ රුංගාත්මක රංගනය නිසා හැගුම් පාලක මණ්ඩලය අනුමත කරා මේ චිත්‍රපටය වඩාත් වැඩිහිටියන්ට සුදුසුයි. මෙම චිත්‍රපටයේ කතාව දෙපස් තිර රචනය සහ අධ්‍යක්ෂණය මොහාන්‍යාස්.